ආයුබෝවන් ලියසෙන YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද හදන්න හදන්නේ පුංචි පුතාගේ උපන්දිනයට ගැලපෙන කේක් එකක්. ඒ කියන්නේ කාර් එකක් හදන්න තමයි යන්නේ. ඉතින් ඔයාලත් මේ වගේ කාර් එකක් හදන්න කැමති නම් මේ වීඩියෝ එක අවසාන වෙනකන් රැඳිලා ඉන්න. ඉතින් ඔයාලා අපේ channel එකට අලුත් අය නම් අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්න එපා. එතකොට අපේ අලුත් වීඩියෝ ඔයාලට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ කාර් එක හදන්න මේ කේක් එක හදන්න කිලෝග්‍රෑම් එකේ රවුම් කේක් එකක් තමයි මම අරන් තියෙන්නේ. බලන්න මේ විදිහට දෙපැත්තෙන් සමානව කේක් එක කපා ගන්න කොටස් දෙකකට කපාගෙන තමයි අපි මේ කාර් එකේ හැඩය ගන්න ඕනේ. බලන්න මේ විදිහට කපාපු කොටස් ටික උඩින් තියලා අපිට අවශ්‍ය හැඩය අපි කපා ගමු. ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය හැඩය මේකෙදි කපා ගන්න. මම චූටි කාර් එකක් හදන්න ඉන්න මේ හැඩය කපා ගන්නේ. බටර් රයිසින් එකට මේ වගේ කලරින් දාලා ඔයාලා කැමති වර්ණ වලින් හදා ගන්න. මම මේ පෙන්නන නම්බර 17 නොසල් එක 17 නොසල් එකෙන් තමයි ස්ටාර් දාලා මුළු කේක් එකම ඩිසයින් කරලා තියෙන්නේ. එතකොට අපි කප්ලා එක මේ වගේ පයිපින් බෑග් එක ඇතුළට දාලා අපිට අවශ්‍ය නොසල් එක අපි සෙට් කර ගන්න ඕනේ. නම්බර 17 නොසල් එක නැත්නම් නම්බර 16 හරි නම්බර 15 හරි වලට පාවිච්චි කරන්නත් පුළුවන්. විල්ටන් බ්‍රෑන්ඩ් එකේ නොසල් ගැන තමයි මම මේ කියන්නේ. මේ විදිහට අපි නොසල් එක සෙට් කරගමු. ඉතින් දිය වෙන්නේ නැති බටර් රයිසින් එක හදන්න මම ඔයාලට වීඩියෝ එකකින් කියලා දීලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ බටර් රයිසින් එක හදාගන්න. මම මේ නිල් පාට වර්ණය තමයි මේ නම්බර 17 නොසල් එකට දාගන්න හදන්නේ. නොසල් එක දාපු අයිසින් බෑග් එකට. ඔයාලට ගොඩාක් ලේසි මේ වගේ ග්ලාස් එකකට පයිපින් බෑග් එක සෙට් කරලා මේ විදිහට අයිසින් දාගන්නවා නම් හැමතැනම ගෑවෙන එක වැළකෙනවා. ඔයාලට පහසුයි. මේ තියෙන නම්බර 233 නොසල් එක මම මේකට කොළ පාට තමයි දාගන්න හදන්නේ. තනකොළ දාන්න තමයි මම මේ කොළ පාට වර්ණය දාගන්න හදන්නේ. ඉතින් මේ කප්ලර් පයිපින් බෑග් ඉතාලු වලට ඔයාලට වෙළඳපොලේ මිලදී ගන්න පුළුවන්. මේ අයිසින් බෑග් යන එකපාරක් පාවිච්චි කරාට පස්සේ අයින් කරන්න ඕනේ. හොද පාවිච්චි කරන්න අමාරුයි ටිකක්. මේ විදිහට විවිධ වර්ණ වලින් මම දැන් හදාගෙන තියෙනවා අයිසින් බෑග් ටික. අපි බලමු දැන් කොහොමද අයිසින් කරන්න කියලා. අයිසින් කරන්න අපිට ගොඩාක් පහසුයි කේක් එකේ මෙන්න මේ විදිහට බටර් රයිසින් ටිකට වතුර චුට්ටක් මික්ස් කරලා මේ විදිහට ටිකක් දියාරුවට හදාගෙන කේක් එකේ මේ විදිහට තවරගෙන අපි අර කොටස් ටික අලව ගන්න ඕනේ. ඊට පස්සේ සම්පූර්ණ කේක් එක වටේටත් මේ වගේ අයිසින් තවර ගන්න. ඒක ඝනව තවර ගන්න එපා. මම මේ රෝද තමයි ඇඳගන්නේ. මොකක් හරි රවුම් උපකරණයක් පාවිච්චි කරලා මේ විදිහට රෝදේ ඇඳගන්න. රෝද හතරම මම නම්බර 17 නොසල් එකෙන් තමයි මේ ස්ටාර් එක දාන්න යන්නේ. මේ විදිහට පයිපින් බෑග් එක හිමීට ප්‍රෙස් කරලා මේ විදිහට ස්ටාර් එකක් එන විදිහට හදා ගන්න ඕනේ. ලස්සන ස්ටාර් එකක් එන්න ඕනේ. දැන් අපි කේක් එක අයිසින් කරමු.
කාර් එකේ ඉස්සරහා සරසන්න මං චොක්ලට් බෝල, පෙබල්ස් වගේ දේවල් පුංචි පුතාලා කැමති දේවල් ගත්තේ. ඔයාලට පුළුවන් ඉතින් අයිසිං වලින්ම වුණත් මේ වගේ හදාගන්න. කැමති විදිහට ඔයාලට ලස්සනට ඩිසයින් කරගන්න පුළුවන්. දෙසිය 33 නොසල් එක අපි මේකෙන් තනකොළ දාගමු වටේට කොළ පාටින්. මෙතන අකුරු ලියන්න පාවිච්චි කරේ නම්බර 1 නොසල් එක. ඔයාලට පුළුවන් නම්බර 1, 2 වගේ නොසල් එකක් පාවිච්චි කරලා මේ විදිහට කැමති විදිහට හැපි බර්ත්ඩේ අකුරු ලියා ගන්න. ඒ වගේම මේ මල දාන්නේ 2D නොසල් එකෙන් 2C නොසල් එකත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මලේ මැද රේණුව දාන්නේ නම්බර 1 නොසල් එකෙන්මයි. ඉතින් ඔයාලත් මේ වගේ ලස්සන කාර් එකක්, කේක් එකක් හදන්න ආසයි නම් අනිවාර්යෙන් හදන්න. හදලා ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා.